ඒ රාහුල මහ ස්තූපය ඉදිවීම ගොඩාක් අයට පින් කරගන්න අවස්ථාවක්. විශේෂයෙන් තරුණ ළමයිට, ඒ වගේම විශේෂයෙන් සිල් රකින්න ආස අයට. ඊළඟට සිල් රකින්න ගියාට පස්සේ අපහසුව දැනෙන අයට, තමන්ගේ ජීවිතේ අඳුර දුරු කරගන්න මහා පුණ්‍ය තොටුපොළක්, පුණ්‍ය තීර්ථයක් රාහුල මහා ස්තූපය. රාහුල මහසෑය හදන්න එකතු වෙන්නේ, සම්බන්ධ වෙන්නේ මේ ලෝකේ කොතනක හරි ඉඳලා. මම නම් කියන්නේ සිල් රකින්න ආස අය. ශික්ෂාකාමී බව කියලා කියන්නේ සිල් රකින්න ගොඩාක් ආසයි. සිල් රකින්න ගොඩාක් ආසයි. ඒ නිසා හැම වෙලාවෙම විමසනවා මේකෙන් මගේ සීලයට හානියක් වෙයිද නැද්ද කියලා විමසා විමසා සිල් රකින්නවා. ඒ විදිහට සිල් රැකපු කෙනෙක් මේ බුද්ධ ශාසනය වෙනත් නෑ. ඒකයි ශික්ෂා කාමය කියන්නේ. ශික්ෂා කියන්නේ හික්මීමට කැමැති. ඒ කියන්නේ ගොඩාක් Taman දමනය වෙන්න කැමැති. අපිට දමනය වෙන්න බැරි වෙලා.